Hi, මම Sanjana Gamaarachchi. අද shooting ගිහලා මම දැන් තමයි ගෙදර ආවේ. ඉතින් ගෙදර නිකන් ඉන්න වෙලාවේ මට හිතුණා pimples වලට මොකක් හරි treatment එකක් කරන්න ඕනි කියලා. මොකද shooting ගියාම ගොඩක් වෙලාවට අපිට ගොඩක් makeup use කරන්න සිද්ධ වෙනවා. එතකොට pimples, acne ප්‍රශ්න මගේ මුන්ට ගොඩක් වෙනවා. ඉතින් මම අද කරන්න යන්නේ මේ acne and pimples treatment එකක්. අපි බලමු කොහොමද කරන්න කියලා. ඊට කලින් මේ වගේ beauty routines video බලන්න කැමති නම් ඔයාලට කරන්න තියෙන්නේ Hello Ladies අපේ YouTube channel එක subscribe කරන්න. හරි අපි දැන් බලමු මොකද කරන්න කියලා. අපි බලමු මේකට මොනවද ඕනි කියලා. මුලින්ම කඩල පිටි, කහ, යෝගට්, දෙහි, මී පැණි. අපි බලමු මේක කොහොමද හදන්නේ කියලා. මුලින්ම කඩල පිටි ටික දාගන්නවා. කහ ටිකක්, යෝගට් හැලි දෙකක්, දෙහි මේක හැන්දක් විතර දාගන්නවා. මේක හොඳට කලවම් කරගන්න ඕනේ. ඉතින් මේක තමයි මම හදාගත්ත පැක් එක. මම මුලින්ම මගේ මූණ වොෂ් කරගන්න යන්නේ. මේ තමයි මම පාවිච්චි කරන acne face wash එක. ඊළඟට මම ලෑස්ති වෙන්නේ මම acne වලට හදාගත්ත මගේ පැක් එක දාගන්න. සාමාන්‍යයෙන් මේ පැක් එක දාලා විනාඩි 15ක් 20ක් වගේ තියලා තමයි ෆේස් එක වොෂ් කරන්න ඕනේ. ඒ වගේම තමයි ඕනම පැක් එකක් දාලා අපි කතා කරන්න හොඳ නැහැ. එතකොට අපේ ස්කින් එකේ wrinkles වගේ ගැටලු වලට මුහුණ දෙන්න වෙනවා. ඒකින්ද හොඳම දේ තමයි අපිට best result එකක් ගන්න පුළුවන් මේ පැක් එක දාලා විනාඩි 15ක් 20ක් තියලා වොෂ් කරන්න. මම දැන් මේ පැක් එක අයින් කරන්න යන්නේ. අයින් කරනකොට අපි නිකම්ම අයින් කරන්න හොඳ නැහැ. අපේ ඇඟිලි වලින් මූණේ උඩ අතට සම්බාහනය කරමින් තමයි මේ පැක් එක අයින් කරන්න ඕනේ. බලමු. දැන් මගේ ට්‍රීට්මන්ට් එකේ ලාස්ට් ස්ටෙප් එක විදිහට මම මගේ ඩේ ක්‍රීම් එක ඇප්ලයි කරන්න යන්නේ. සාමාන්‍යයෙන් acne තියෙන කෙනෙක් තමන්ගේ මූණේ පිරිසිදුකම ගැන ගොඩක් හිතන්න ඕනේ. ගොඩක් වෙලාවට acne එන්නේ oil skin තියෙන අයට. ඉතින් ඒගොල්ලන් සාමාන්‍යයෙන් දවසට දෙසරයක්වත් face wash එකකින් මූණ හොදලා හොඳ day cream එකක් පාවිච්චි කරන්න මතක තියාගන්න ඕනේ. ඒ විතරක් නෙවෙයි පුළුවන් හැම වෙලාවකම අපේ skin එක protect කරගන්න මේ වගේ treatment කරන්න ඕනේ.